ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ සිංහ FF YouTube channel එකට ඔයාලව සාදරයෙන්. ඉතින් අද වීඩියෝ එක විශේෂ වීඩියෝයක් මචං. මගේ දෙවනි වීඩියෝ එක තමයි හරියට දාන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මචං කතා කරන්න යන්නේ ලෝකෙ වැඩිම ලයික් ගත්තු ඇකවුන්ට් එක මචං. ඉතින් මේකේ ලයික් අන්ලිමිටඩ් ඇත්තටම කිව්වොත්. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා සපෝට් එකක් දෙන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මචං මං මෝඩම් මහන්සි වෙලා තමයි මචං මේ වීඩියෝ රෙකෝඩ් කරන්නේ. මං PC player කෙනෙක්. ඉතින් මචං මට හෙල්ප් එකක් දෙන්න. මේ දවස්වල වහිනවා බං, සද්ද වැඩි, ගණන් ගන්න එපා. ඉතින් මචං මට සහයෝගය දුන්න හැමෝටම ස්තුතියි. ඉතින් මං කලින් ඇකවුන්ට් එක මගේ බෑන්ඩ් වුණා. ඉතින් මේක තමයි ID එක මචං බලහන් 15යි 41යි 99යි 59 තමයි මචං ID එක. ඔයාලා සර්ච් කරලා බලන්න. ඉතින් මේක බග් එකකින්ද කොහෙද ලෙවල් 100ට ගිහිල්ලා තියෙන්නේ, ලෙවල් 100 ඇකවුන්ට් එකක්. ඉතින් පේනවා ඇති මචං මාත් ලයික් එකක් දැම්ම ගැම්මට. ඉතින් මේ 99 පහයි ප්ලස් කියන්නේ ඉතින් අන්ලිමිටඩ් ඔය මං ලයික් එකක් දැම්ම වැඩි වුන්නේ නෑ. මචං මං කිට් එහෙම ඩවුන්ලෝඩ් කරලා නෑ. ඉතින් මේක තමයි මචං ඇකවුන්ට් එක. ඉතින් මේක මේ ඉන්ස්ටග්‍රෑම් එහෙම තියෙනවා ඔයාලට බැලුව හැකි. ඉතින් මේකේ ඕවර්විව් පැත්තට ගියොත් එහෙම මෙලෝ දෙයක් පෙන්වන්නේ නෑ. මොකද ඉන්දුනීසියන් සර්වර් එකේ ඇකවුන්ට් එකක් හින්දා. ඉතින් මෙලෝම දෙයක් පෙන්වන්නේ නෑ. ඉතින් ඕක තමයි මචං ඇකවුන්ට් එක. ඉතින් මේකේ හෙරොයික් හත් සැරයක් ගහලා තියෙනවා බං සීසන් පරණ ඇකවුන්ට් එකක්. ඉතින් මේකේ බැජ් පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් බැජ් එහෙම දාලා තියෙනවා. ඉතින් මේක ගරීනා එකේ වැඩ කරන එකෙක්ගේද කොහෙද මචං ඇකවුන්ට් එක නම් කොල්ලෝ අපි ගියා.